අයිබෝන් Death Stranding ගේම් එකේ වෙරි හඩ් කියන ඩිෆිකල්ටි ලෙවල් එක එපිසෝඩ් සිරිස් එක තමාවල එකතු වෙලා My God. Shit. Okay. මේ ටික පොඩ්ඩකට මෙන්න මෙතනින් unload කරලා මෙයාලගේ මේවා ටිකත් එකතු කරගමු metal item එක අපිට වටිනවා. නමුත් අනිත් ඒවා එච්චරම ලොකු වටිනාකමක් නැහැ. blood bag ගන්න. ඇතුලේ තියෙනවා තිබ්බට කමක් නැහැ. අපිට ඕනේ කරන්නේ විශේෂයෙන්ම මෙයාලගෙන් වැටිච්ච දේවා. අපේ bike එක අහු වුණා මම එතන ඒකයි වුණේ.